අපි අද බලමු බැම්බු ලිකර් හදන විදිය. ඔබට ඒකට මුලින්ම උණ බම්බු කීපයක් කපා ගන්න ඕනේ මේ ආකාරයට, කරු දෙකක් එකට තිබෙනසේ. ඉන්පසු ඒකේ පොඩි හිලක් ඩ්‍රිල් එකක් මාර්ගයෙන් ඔයගලන්ට විද ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකට එකපාරක් වතුර දාලා ඒ ටික යවලා දාන්න පුළුවන් පොඩ්ඩක් ඇතුලේ ක්ලීන් වෙන්න. ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ චූටි ඒ උණ බම්බුවෙන්ම පතුරක් අරගෙන ඒ හිල වහන්න පුළුවන් සයිස් එකේ කෑල්ලක් ලෑස්ති කරගන්න. දැන් ඔබ කැමති වයින් ජාතියක් හෝ ලිකර් ජාතියක් අරගෙන එය කෝප් එකට දාගෙන සිලින්ජරයක් මාර්ගයෙන් ඇතුල් කරන්න පුළුවන්. ඔබට පේනවා දැන් මම ඒ ඇතුල් කරන ආකාරය. එසේ ඇතුළත් කරගත් පසු ඔබට පුළුවන් මම අර මුලින් කපාගත පොඩි උණ පතුරු කෑල්ලෙන් ඒක තද කරලා වහලා මේ ආකාරයට කෙලින් අතට සිටිනසේ හෝ හරහට තබා ගන්න කල් තියාගෙන මාස 3-4කට පස්සේ try කරලා බලන්න. ස්තුතියි.